ආයුබෝවන් ඔයලා හැමෝටම හුඟ කාලෙකට පස්සේ ඔයාලට මම අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලව හමු වෙන්න. මගේ YouTube channel එකට හැමෝටම ආරාධනා කරනවා නැවත නරඹන්න කියලා. ඒ වගේම මගේ YouTube channel එකට subscribe කරන්න කියා අවංකවම ඉල්ලා සිටිනවා. අද මම ඔයාලා සමග බෙදා හදාගන්න යන්නේ අරාබි රටවල් වල ඉතාමත් ප්‍රියතම කෑමක්. අරාබි උදවිය විතරක් නෙමෙයි මගේත් ප්‍රියතම කෑමක්. ඒ වගේම මගේ ළමයිනුත් ආස කරන කෑමක් තමයි මම අද හරියට හරි විදියට හදාගන්න යන්නේ. අපි එහෙමනම් බලමු. මං අරන් තියනවා තඹපු කඩල ග්‍රෑම් 800ක්. මම මෙතන අරන් තියනවා තිහිනීය වීදුරු 3 කාලක්. මගේ කලින් වීඩියෝ වල මං තිහිනීය හදලා තියනවා. ඒ වගේම හදන ක්‍රමෙත් මං කියා දීලා තියනවා. මගේ YouTube channel එකට අලුත් එක්කෙනෙක් නම් මගේ වීඩියෝ එක නරඹන්න ඔතකොට බලා ගන්න පුළුවන් කොහොමද තිහිනීය හදන ක්‍රමය. දියලුණු තේ හැන්දක් අරගෙන තියනවා. ඔයාලගේ රස අනුව එකතු කරගන්න. මං අරන් තියනවා මොදෝපු කිරි මේස හැඳි 5ක්. මොදෝපු කිරි අරගෙන තියෙන්නේ හුම්මස් එකේ රස වැඩි කරගන්න. මෙතන මං අරන් තියනවා ලොකු ලුණු ගෙඩියයි සුදු ලුණු බික් 5යි. මම මෙතන අරගෙන තියනවා දෙහි ගෙඩියක ඇඹුල් දියර. ඔලිව් ඔයිල් අරන් තියනවා වීදුරු කාලක්. තඹපු කඩල ග්‍රෑම් 800ට මං හදාගෙන තියෙනවා හොම්මුස් කීලෝ 1යි ග්‍රෑම් 400ක්. පුංචි සැරසිල්ලක් කරගන්න යන්නේ.
මේ බලන්නකෝ. මේ තමයි hummus. හරිද? හරියටම මම හැදුවේ. රසයි ගුණයි දෙකම පිරි. ලොකු කුඩා හැමෝටම උදෑසනට බඩ පිරෙන්න කන්න පුළුවන්. ඇත්ති වෙනකම්. ඉතින් ඔයාලගේ උදෑසන කෑම වේල රසට මේ වගේ hummus එකක් හදාගන්න. ඉතින් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්. ස්තුතියි. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. පහලින් කමෙන්ට් එකක් දාන්න. යාළුවොත් එක්ක ෂෙයා කරන්න.